අයිබෝන් සුබදෑසනක් ප්‍රාර්ථනා කරනවා හැම කෙනෙක්ටම බොහොම ආදරයෙන් අවදි වෙලා නම් ඉන්නේ ආයමත් වතාවක් හිතලා බලන්න මම ඇත්තටම අවදි වෙලාද ඉන්නේ කියලා අවදි වෙන්න දීප්තිමත් උදෑසනක් ඇවිල්ලා තියෙන්නේ හිතනට වඩා හරි සොඳුරුයි මේක අපි සූදානම් අඩුවක් නැති ප්‍රේමනා පත්‍ර කියවීම පත්තරෙන් එහා සමගින් තොරතුරු කාගෙන යන්න මරියලා සුබදෑසනක් Nimesha. A very good morning to all of you joining us today. It is the 11th of January 2024. From news from around the world to news all the way here at home, we are coming to you live from the full HD studios of ITM, bringing you the very latest news and your top stories. ජනවාරි 11 වෙනිදා බ්‍රහස්පතින්දාව අද අපි බලමු පුවත්පත් ජාතික පුවත්පත්වල කොයි ආකාරයෙන්ද රටේ ලෝකයේ තොරතුරු වාර්තා වෙලා තියෙන්නේ කියලා. මම තෝරගන්නවා දිනමින පුවත්පතේ ප්‍රධාන සිරස්තලය. මෙතනින් එහාට කවුරු රට පාලනය කරත් IMF එකඟතා අනුව කටයුතු කළ යුතුයි. 2024 මූල්‍ය ප්‍රතිපත්ති පෙරදැක්ම ඉදිරිපත් කරමින් මහ බැංකුව අධිපතිවරයා කරපු ප්‍රකාශයක් තමයි දිනමින ප්‍රධාන සිරස්තලය විදිහට ලියන්නේ. ජයසිරි මුණසිංහයි මේ වාර්තාව අරගෙන එන්නේ දිනමින පුවත්පතට. ශ්‍රී ලංකා රජය ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග ඇති කරගෙන ඇති එකඟතා අනුව වත්මන් රජය නොව කවුරුන් රට පාලනය කළත් එම එකඟතාවන් සමග කටයුතු කිරීමට සිදුවන බව ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහත්මයායි ප්‍රකාශ කරන්නේ. මෙලෙස ඇති කරගත් එකඟතා කෙටි කාලින ඒවා නොව වසර 10 සහ ඊටත් එහා විය හැකි බව පැහැදිලි කළ අධිපතිවරයා එම එකඟතා අනුව දේශීය ණය ප්‍රශස්තකරණය, විදේශීය ණය ප්‍රතිව්‍යුහගතකරණය සහ ස්වෛරීත්ව බැඳුම් කර ණය හිමියන් සමග ප්‍රතිව්‍යුහගතකරණය පිළිබඳ තීරණාත්මක තීන්දුව ගණනාවක් ගැන යහපත් ප්‍රතිඵල අත්කරගෙන ඇති බවත් සිහිපත් කිරීමක් කරා අපිට දකින්න හැකියාව ලැබුණා. ඒ ගැන තමයි දිනමින තමන්ගේ ප්‍රධාන සිරස්තලයේ ඔස්සේ තොරතුරු වාර්තා කරන්න අපිට යන්න පුළුවන් මරියලා ඩේලි නිවුස් පත්තරේ පැත්තට මේ ළඟට. That's right. Any future leader has to continue with the IMF agenda. An agreement in principle was reached with the official creditors committee and with the Exim Bank of China for debt restructuring, while good faith negotiations are continuing with other commercial creditors to reach an AIP at the earliest. We hope this can be done in the next 2 months. Central Bank Governor Dr. Nandalal Veerasinghe releasing the annual policy statement for the year 2024 at the CBSL head office said yesterday. ඒ කියන්නේ මෙතනින් එහාට කවුරු රට පාලනය කරන්න ආවත් IMF එකඟතා සම්බන්ධයෙන් ඊට අනුගතව ඔවුන්ට කටයුතු කරන්න සිද්ධ වෙනවා කියලා තමයි මහ බැංකුව අධිපතිවරයා ඒ අනුව ප්‍රකාශ කරන්නේ. ඊළඟට මම තෝරගන්නවා අරුණ පත්තරේ ප්‍රධාන සිරස්තලය රතු එළියක් දැල්වලා තියෙනවා. කාටද මේ රතු එළිය දැල්වලා තියෙන්නේ? රාජ්‍ය සේවකයන්ට රතු එළියක් 8:30 4 කාල සේවය අනිවාර්යයි. මහජන දිනයට නිවාඩු ගැනීම තහනම් කියලා තමයි තොරතුරු අරන් එන්නේ. අලුත් චක්‍රලේඛයක් ඇවිල්ලා තියෙනවා කියලයි අරුණ පත්‍රයට ලියන්නේ චාමර පල්ලේ ගෙදර. කාර්යාලගතව සේවය කරන රජයේ සේවකයන් උදෑසන 8:30 සිට සවස 4:15 දක්වා කාර්යාලවල රැඳී සිටමින් තමන්ගේ රාජකාරී කටයුතු කිරීම අනිවාර්ය කර තිබෙනවා. ඇතැම් රාජ්‍ය ආයතනවල නිලධාරීන් සහ සේවකයන් අදාළ කාල සීමාව නොතකා පැමිණීම සහ පිටවීම සිදු කරන බවට නිරීක්ෂණය වීමත් සමග රාජ්‍ය පරිපාලන ස්වදේශ කටයුතු පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශය විසින් චක්‍රලේඛයක් නිකුත් කර තිබෙනවා කියලයි මේ අනුව තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. ඒ වගේම මේ චක්‍රලේඛයට අනුව පස්වරු 3 දක්වා රජයේ කාර්යාල මුදල් ගනුදෙනු සඳහා විවෘතව තබන්න ඕනේ. ඊට අමතරව රාජකාරී කාලය තුළදී තමන්ගේ කාර්යාලය හැඳුනුම්පත පැළඳ සිටීම සහ නිල ඇඳුම් දීමනා ලබන සියලුම රාජ්‍ය නිලධාරියන් තමන්ගේ නිල ඇඳුමින් සැරසී පැමිණීමත් අනිවාර්ය කරලා තියෙනවා. මහජන දිනය ලෙස වෙන් කර ඇති සමුදා දිනය තුල සෑම රාජ්‍ය ආයතනයකම පහළ මට්ටමේ නිලධාරියාගේ සිට අමාත්‍යාංශ ලේකම්වරයා දක්වා වූ සෑම තරාතිරමකම නිලධාරීන් කාර්යාලයේ රැඳී සිටීම අත්‍යවශ්‍ය බවද අදාළ චක්‍රලේඛයේ දැක්වෙනවා. පරක් වෙලා හරි කමක් නැහැ මේ වගේ චක්‍රලේඛයක් ආපු එක හොඳයි. එහෙම නැත්නම් ෆින්ගර් මාක් එක තියලා රටේ ලෝකයේ තියෙන ඔක්කොම වැඩ කරන සේවකයෝත් සමහර ආයතනවල ඉන්නවා. ඒ විතරක් නෙමෙයි සමහර උසස් නිලධාරීනුත් තමන්ගේ තියෙන රාජකාරී ටික ඔක්කොම කරලා වෙලාවක් තිබ්බොත් වැඩ කරන්න එන පිරිසක් ඉන්නවා අපේ රට ඇතුලේ. ඒ නිසා කාල වේලාව ඇතුලේ තමන්ගේ රාජකාරිය නිවැරදිව ඉටු කරන එක කරන දෙයට බොරු නොකර ගරු කරන එක ඉතාමත්ම වැදගත් කියලා අපිට පේන තියෙනවා. ඉතින් රාජ්‍ය සේවකයන්ට වගේම සමාජයේ බොහෝ තැන්වල අයට මේක වැදගත්. ඉහළම තැන්වල ඉඳලා පහළම තැන් දක්වා බොහෝ අයට මේ වගේ දෙයක් ක්‍රියාත්මක වෙන එක ඉතාමත්ම වැදගත්. අරුණ පත්තරේ තමයි මේ ආකාරයට කියන්නේ රාජ්‍ය සේවකයන්ට රතු එළියක් කියලා. අපිට යන්න පුළුවන් ඊළඟට සිලෝන් ටුඩේ පුවත්පත පැත්තට ටැක්ස් ගැන මොකද කියන්නේ? Well, Mr. Tax evading traders have been issued a stern warning. State Minister of Finance Ranjit Siambalapitiya says the law will be strictly enforced to eliminate the alleged trade mafia operating without proper registration, with the Inland Revenue Department emphasising the need to eradicate unscrupulous profits, acknowledging the challenges faced by individuals regardless of their economic status in these trying times. State Minister Siambalapitiya emphasised the government's commitment to addressing the country's issues.
මරලා අතරේ කියන්නේ ටැක්ස් වලදී විවිධාකාර කට්ටිය දැලින් රිංගල යනවා මගහරිනවා මේ වගේ දේවල් සම්බන්ධයෙන් ව්‍යාපාරිකයන් තුළ බොහෝ පිරිසක් මේ වගේ දේවල් කරනවා ඒ සම්බන්ධයෙන් දැඩි තීරණ ගැනීමට ඉදිරියේදී සූදානම් කියලා රජය පැත්තෙන් ප්‍රකාශ කරලා තියෙනවා ඒත් එක්කම අර ප්‍රමිතියෙන් තොර එන්නත් රටේ අහිංසක මිනිස්සුන්ට ලබා දීමේ සිද්ධිය ඉතාමත්ම කනගාටුදායක සිද්ධියක් මේ සම්බන්ධයෙන් මාධ්‍ය ජාත්‍යන්තර මාධ්‍ය පවා අවධානය යොමු කරලා තියෙනවා අද පුවත්පත වාර්තා කරනවා ප්‍රමිතියෙන් තොර එන්නත් බෙදා හැරීමේ සිද්ධිය පිළිබඳව කෙහෙලිය වෙනුවෙන් නඩුවට පෙනී සිටීමට නීතිඥයන්ට අවසර නැහැ අතෘප්තියටපත් පාර්ශ්වකරුවෙකු ලෙස පෙනී සිටීමට හිටපු සෞඛ්‍ය ඇමති කළ ඉල්ලීම අධිකරණය ප්‍රතික්ෂේප කරලා තියෙනවා කියලායි තොරතුරු වාර්තා කරන්නේ අද පුවත්පත අතෘප්තියට පත්ව ඇත්තේ ජනරජයයි. එහි සමස්ත ශ්‍රී ලංකා ජනතාව වෙනුවෙන් නීතිපතිවරයා පෙනී සිටිනවා. අධිකරණය කෙරෙහි ඇති මහජන විශ්වාසය පළදුවීමට ඉඩක් දිය නොහැකි මාලිගාකන්ද මහේස්ත්‍රාත්වරිය අධිකරණයේදී ප්‍රකාශ කරලා තියෙනවා කියලායි වාර්තා වන්නේ. සැකකරුවන් 17 වෙනිදා දක්වා යලිත් වතාවක් රිමාන්ඩ් පහරයට පත් කිරීම සම්බන්ධයෙන්ුත් අද පුවත්පත තොරතුරු වාර්තා කරලා තියෙනවා. ඒත් එක්කම ඇතුල්පිටුව පැත්තට ගියොත් මේ සම්බන්ධයෙන් වැඩි විස්තර අපිට දකින්න පුළුවන්. ප්‍රමිතියෙන් තොර ප්‍රතිදේහ එන්නත් රජයේ රෝහල් වලට බෙදා හැරීම මගින් රජයට රුපියල් කෝටි ගානක වංචා කිරීම සහ රෝගී ජීවිත අනාරක්ෂිත තත්ත්වයකට පත් කිරීමේ නඩුවේ අතෘප්තියට පත් පාර්ශ්වකරුවෙකු වශයෙන් හිටපු සෞඛ්‍ය අමාත්‍ය කෙහෙලිය රමුක්වැල්ල මහතා වෙනුවෙන් නීතිඥවරුන්ට පෙනී සිටීමට අවසර දීම මාලිගාකන්ද මහේස්ත්‍රාත් ලෝචනී අබේවික්‍රම වීරසිංහ මහත්මිය ඊ දවසේදී ප්‍රතික්ෂේප කරපු ප්‍රවෘත්තිය තමයි මේ අනුව වාර්තා කරන්නේ. මේ නඩුවේ සැකකරුවන් වශයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඉහළ සිට පහළ දක්වා වූ නිලධාරීන් සිටින අවස්ථාවක හිටපු සෞඛ්‍ය අමාත්‍යවරයා වෙනුවෙන් නීතිඥවරුන්ට පෙනී සිටීමට අවසර දුන්නොත් අධිකරණය කෙරෙහි ඇති මහජන විශ්වාසය පළුදු වෙන්න පුළුවන් කියලා එතුමිය ප්‍රකාශ කරා කියලා තමයි අද පත්තරය වාර්තා කරලා තියෙන්නේ. නීතිය හමුවේ සියලු දෙනාම එකයි. ඒ වගේම වැරදි කරපු නැති කෙනෙක් ඉන්නවා නම් ඔවුන්ට සාධාරණයක් ඉෂ්ට වේවි. අපිට යන්න පුළුවන් ඊළඟට ලංකාදීපයත් වාර්තා කරන්න මේ බාල බෙහෙත් ජාවාරම සම්බන්ධයෙන් කෙහෙලියගේ ඉල්ලීම ඉවතට රේගු අධ්‍යක්ෂ ජනරාලුත් උසාවි ගෙන්වයි කියලා මනෝප්‍රිය ගුණසේකර වාර්තාවක් අරන් එනවා. ඊට අදාළව ඉතින් ප්‍රමිතියෙන් තොර ප්‍රතිදේහ එන්නත් රජයේ රෝහල් වලට බෙදා හැරීම මගින් රජයට රුපියල් කෝටි ගාණක් වංචා කිරීම සහ රෝගී ජීවිත අනාරක්ෂිත භාවයකට පත් කිරීම සම්බන්ධයෙන් ලංකාදීපයත් හෙඩ්ලයින් එකේ තොරතුරු වාර්තා කරන අතරේ අපිට යන්න පුළුවන්කම තියෙනවා ද මෝර්නිං පුවත්පත පැත්තට තවත් පිරිසක් එකතු වෙනවා වැඩ වරන්න බලමු. Well, PHIs joined paramedics in a strike for 35,000 rupees in allowance. The trade union affiliated with the Paramedical Services Front have launched a token strike demanding an allowance of 35,000 rupees. The 48-hour strike, joined by the Public Health Inspectors Union and several other trade unions, commenced at 8 a.m. yesterday. හොඳයි. ඒ අතරේ අපිට යන්න පුළුවන්කම තියෙනවා මව්බිම පුවත්පත පැත්තට. මව්බිම වාර්තා කරනවා තවත් තොරතුරක් පිළිබඳව. මව්බිම වාර්තා කරන මෙන්න මෙහෙම අර කෙනෙක් ඝාතනය කිරීම සම්බන්ධයෙන් කාන්තාවක් ඝාතනය කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් කහතුඩුව ගුවන් සේවා නිලධාරිනියගේ ඝාතනය සම්බන්ධයෙන් තමයි මව්බිම වාර්තා කරන්නේ. ඝාතකයා පැන යද්දී කටුනායක ස්වයංක්‍රීය දැලේ පැටලේ කීර්ති මෙන්ඩිස් වාර්තාව අරගෙන එනවා. කහතුඩුව අධිවේගී පිවිසුම අසලදී ගුවන් සේවා නිලධාරිනියගේ ගෙල තියුණු ආයුධයකින් කපා ඝාතනය කළ සැකකරු කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළදී අත්අඩංගුවට ගන්න අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ඊයේ දවසේදී හැකියාව ලැබිලා තියෙනවා. මේකට හේතු ආදරයක් කියලාත් කරුණු කාරණා වාර්තා වුණා. ඇත්ත තත්ත්වය දන්නේ ඔවුන්ගේ හිත්ම තමයි. ආදරයයි වෛරය අතර කෙස් ගහක පරතරයක් තියෙනවා කියලා අපි අහලා තියෙනවා. හැබැයි මිනිස්සු බුද්ධිමත්ව හදවත වගේම මොළයත් පාවිච්චි කරලා වැඩ කරන්න ඕනේ. ඒ අපරාධ මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරනවා. මේ අපරාධ සහ නීති විරෝධී ක්‍රියාවන්ට සම්බන්ධ පුද්ගලයන් මෙරට වෙත එන විට හෝ පිටව යන අවස්ථාවන්හිදී හඳුනා ගැනීමට පසුගියදා ස්ථාපනය කෙරුණු ස්වයංක්‍රීය මුහුණු හඳුනා ගැනීමේ පද්ධතිය තමයි මේකට උපකාරී වෙලා තියෙන්නේ මේ සැකකරුව හඳුනා ගන්න. ඉතින් මේ පද්ධතිය පසුගියදා මහජනාරක්ෂක අමාත්‍ය තිරුවන් අලස් මහත්මයාගේ ප්‍රධානත්වයෙන් විවෘත වුණා. මේ ආකාරයට අත්අඩංගුවට ගැනුනේ දැනට විදේශගතව සිටින ප්‍රධාන පෙළේ මද්ද්‍රව්‍ය ජාවාරම් කරුවෙකු වන එල්ලාවල ධර්මසිරි පෙරේරා හෙවත් රත්මලානේ ඇල්ටෝ ධර්මේ කියන පුද්ගලයාගේ සොහොයුරෙක් කියලත් වාර්තා කරලා තියෙනවා. ඉතින් ඔහු කොළඹ බම්බලපිටිය නගරයේ ස්ථාපිත ප්‍රසිද්ධ වෙළඳ සංකීර්ණයක වීසා උපදේශන සේවා කාර්යාලයක් පවත්වාගෙන ගියපු කෙනෙක්. සිද්ධියෙන් ඝාතනයට ලක්ව තිබුණේ පිළියන්දල මඩපාත ජඹුරලිය ප්‍රදේශයේ පදිංචි 42 හැවිරිදි එක් දරු මවක්. ඉතින් කනගාටුදායකයි මේ සිද්ධියත්. කොහොමුණත් ඔහුව ඝාතකයාව හඳුනා ගන්න අත්අඩංගුවට ගන්න පොලිසිය සමත් වෙලා තියෙනවා. මේ අතරේ අපි යමු දිවයින පත්‍රයේ කොයි ආකාරයෙන්ද ප්‍රධාන සිරස්තලය වාර්තා කරන්න කියලා බලන්න. ඒ සිද්ධියම තමයි දිවයිනෙත් හෙඩ්ලයින් එකට ලියන්නේ. දුලංජලි මරලා සිංගප්පූරු පනින්න ප්ලෑන් කරලා ඇඹිලිපිටිය SSP ගේ සොයුරිය සිද්ධිය දැක කියලා.
සිවිල් ගුවන් සේවා නිලධාරිනිය ඝාතනයේ සැකකරු පාපොච්චාරණය කරයි. ඔහු පාතාල ප්‍රබලයකගේ සොහොයුරෙක් කියලාත් වාර්තා කරනවා. ඝාතනය සිද්ධ වෙලා පැය 5කටත් පෙර සැකකරු ගුවන් තොටුපළේදී අත්අඩංගුවට ගත්තා කියලා තමයි දිවෙන පත්තරයත් වාර්තා කරලා තියෙන්නේ. අපි යමු ඊළඟට ඩෙලි මිරර් පුවත්පත පැත්තට මරිලා. In more news, the government faces criticism despite revisions. After much wrangling with the sections of the international community and civil society activists, the government yesterday presented the anti-terrorism bill to be enacted in repeal of the current draconian Prevention of Terrorism Act. ප්‍රතිදස්ත්‍ර මනද සම්බන්ධයෙන් බොහෝ අදහස් පළ වුණා. විශාල ලොකු මාතෘකාවක් බවට මේකපත් වුණා. ඔන්න ඉදිරිපත් කරන්න පාර්ලිමේන්තුවට පියවර අරන් තියෙනවා කියලා තොරතුරු වාර්තා කරනවා. ඩෙලි මිරර් පත්තරය ඇතුළු පුවත්පත් කිහිපයක් මේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරලා තිබුණා. අපිට යන්න පුළුවන් දැන් අනුසිරස්තල සහ ඇතුල්පිටු වාර්තා විමසා බලන්න. පාන් කන කට්ටිය ගොඩක් ඉන්නවා. බලමු අපි දින මින පුවත්පත කොයි ආකාරයෙන්ද මේ තිරිඟු පිටි මිල සම්බන්ධයෙන් කියන්නේ කියලා. පාන් ගැන අවධානයෙන් ඉන්න කට්ටියට තිරිඟු පිටි ආශ්‍රිත බේකරි නිෂ්පාදන පිළිබඳව අවධානයෙන් ඉන්න කට්ටියට මේක වැදගත් වෙයි. තිරිඟු පිටි මිලේ වෙනසක් නැහැ. සෙරන්ඩිප් ප්‍රීමා මේ සමාගම් දෙකම ප්‍රකාශ කරනවා කියලයි වාර්තා කරලා තියෙන්නේ. ඒ වචනේ මේ විදිහටම රකී කියලාත් අපි විශ්වාස කරනවා. බලමු අතුල් පිටුවේ කොහොමද කියන්නේ කියලා. ගෝලීය වෙළඳාමේ බාධා තිබියදීත් තිරිඟු පිටි මිල සංශෝධනයක් සිදු නොවන බව සෙරන්ඩිප් සහ ප්‍රීමා සමාගම් ප්‍රකාශ කරනවා. රටට තිරිඟු පිටි අවස්ථා සපයන ප්‍රධාන සමාගම් දෙක වන මේ සමාගම් දෙක පවසන්නේ තිරිඟු ධාන්‍ය මාස 6කට ප්‍රමාණවත් ලෙස තමන්ගේ ගබඩා තුල සුරක්ෂිත කර ඇති බවත් එබැවින් ඉහළ මිල සංශෝධනයකින් තොරව මිල ස්ථායීතාවයකින් ඒක සහතික කරන්න පුළුවන් කියලාත් ඔවුන් ප්‍රකාශ කරනවා. තිරිඟු ධාන්‍ය ඇඹරීම සඳහා ආනයනය කරන ප්‍රධාන සැපයුම්කරුවන් දෙදෙනා මේ නිවේදනය කරන්නේ රතු මුහුදේ ආතතිය හේතුවෙන් ආසන්න අනාගතයේදී නැව් ගාස්තු සඳහා අමතර මුදලක් ගෙවීමට සිදුවන බව තිරිඟු පිටි ආනයනකරුවන් ප්‍රකාශ කිරීමත් සමග ආනයනකරුවන් පවසන්නේ මිල වැඩි කිරීමට තමන්ට බල කරන බවයි. කොහොම වුණත් දේශීය වෙළඳ පොලේ සැපයුමෙන් වැඩි ප්‍රමාණයක් සපයන සමාගම් දෙක කියන්නේ කාලීන අර්බුදය තුල පවා ප්‍රමාණවත් තිරිඟු ධාන්‍ය සහ තිරිඟු පිටි තොග තබා ගනිමින් රටේ ආහාර සුරක්ෂිත භාවයේ තීරණාත්මක කාර්යභාරයක් ඉටු කරනවා කියන එක දිනමින ආකාරයට කියනවා. තිරිඟු පිටි මිලේ වෙනසක් වෙන්නේ නැහැ කියලා සෙරන්ඩිප් සහ ප්‍රීමා කියන සමාගම් දෙක ප්‍රධාන පෙළේ සමාගම් දෙක තමයි ඔවුන් උපුටා දක්වන්නේ. බලමු අපි ඩෙලි මිරර් පත්තරේ පැත්තට ගිහලා මෙලකට. Well, Nimesh, some good news this morning. 3 Sri Lankans received the honours from the New Zealand government. In the New Year's honours list for the year 2024, published by the Department of the Prime Minister and Cabinet of New Zealand, there are names of 3 Sri Lankans: Dr. Anne Pereira from Auckland, Atula Vanasinghe and Sandun Kithulagda from Wellington as well. ඔන්න විදේශයකදී අපේ රටේ අභිමානය පෙන්වපු පිරිසක් මේගොල්ලෝ එකමුතුභාවය වෙනුවෙන් ලෝකයේ ආහාර පිළිබඳව ඒ වගේම ඖෂධ පිළිබඳව මේ වගේ විවිධාකාර දේවල් නිසා මානව වර්ගයාගේ ප්‍රගමණය වෙනුවෙන් ඔවුන් ඉටු කළ කාර්යභාරය අගයීමට ලක් කරමින් තමයි මේ ආකාරයට ඔවුන්ව අගය කිරීමක් කරලා තියෙන්නේ. අපි ඔවුන්ට සුබ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපේ රටේ අභිමානය තවදුරටත් ඉස්සරහට අරගෙන යන ශක්තිය ලැබෙන්න කියලා ඒ හැම කෙනෙක්ටම අපි පත්තරෙන් එහා වැඩසටහන වෙනුවෙන් සාස්වාදන රූපවාහිනී මාධ්‍ය ජාලය වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා. අපිට ඊළඟට යන්න පුළුවන් දිනමින පත්තරේ පැත්තට අස්වැසුම තුලින් අස්වැසුමක් ලබන පිරිසට වැදගත් වන ප්‍රවෘත්තියක් තමයි අපි මේ කියන්න යන්නේ. අස්වැසුම පවුල් ලක්ෂ 24ට නන්වයි. කලින් ඉලක්කය පවුල් ලක්ෂ 20යි. මේක 24ක් බවට පත් කරලා තියෙනවා. මහින්ද අලුත්ගෙදරයි මේ වාර්තාව අරන් එන්නේ. බලමු ඇතුල් පිටුව පැත්තට ගිහිල්ලා මේ සම්බන්ධයෙන් වැඩි විස්තර කොයි ආකාරයෙන්ද වාර්තා කරන්න කියලා. පවතින දුෂ්කර ආර්ථික තත්ත්වයේ සැලකිලිට ගනිමින් අස්වැසුම යෝජනා ක්‍රමය යටතේ ප්‍රතිලාභ පිරිනමන පවුල් සංඛ්‍යාව ලක්ෂ 24ක් දක්වා ඉහළ නන්වන්න රජය මේ වෙනකොට තීරණයක් අරගෙන තියෙනවා. ඊට අදාළ යෝජනාව ජනාධිපතිවරයාගේ උපදෙස් මත කැබිනට් මණ්ඩලය හමුවට ඉදිරිපත් කරන බව මුදල් රාජ්‍ය අමාත්‍යවරයා ශිහාන් සේමසිංහ මහත්මයායි කියන්නේ. එතුමා මේ බව පැවසුවේ රාජ්‍ය බැංකු නියෝජිතයන් සමග අස්වැසුම වැඩසටහන තවදුරටත් කාර්යක්ෂමව පවත්වාගෙන යාමට අදාළ ඉදිරි කටයුතු සම්බන්ධයෙන් අමාත්‍යාංශයේ පැවැත්වුණු සාකච්ඡාවකදී කියලා කියනවා. අස්වැසුම ලබනවා වගේම යම්කිසි ආකාරයක ආධාරයක් ලබනවා වගේම ස්ථාවරව නැගිටින ක්‍රමවේදයකුත් හදාගන්න එක මිනිස්සුන්ට වැදගත්. එහෙම නැත්නම් හැමදාමත් ආධාර ලබන පිරිසක් විදිහට ඉන්නවට වඩා මෙතනින් එහා ව්‍යවසායකත්වයෙන් හෝ මොකක් හෝ ක්‍රමවේදයකින් ස්ථිර ආදායමක් ලබන කාගේවත් හවුහරණක් නැතුව තනියෙන් හිට ගන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙන උත්සාහයක් හරි දරනවා නම් ඒකත් ඉතාමත්ම වැදගත් කියලා අපි අපේ ආදරණීය ජනතාවට සිහිපත් කරන්න කැමතියි. උද්දමනයේ තත්වයේ කොහොමද? ඩෙලි මිරර් මොකද කියන්නේ මරියලා?
Inflation remains stable despite the VAT hike. The central bank yesterday said it does not see the need to change the course of the current monetary policy path set off in June last year, as inflation remains well anchored despite the near-term blips in the price indices due to the recent hike in the value-added tax. හොඳයි එයාකාරයෙන් තොරතුරු වාර්තා කරන අතරේ කියන්නේ උද්දමනය යම්කිසි ආකාරයක ඒකාකාරීව කියන්නේ වැඩි කරගන්න නැතුව පවත්වා ගන්නවා කියලායි තොරතුරු වාර්තා වෙලා තියෙන්නේ මේ වෙනකොට රට ගැන කතා කරනකොට මේ අතරේ අර හිඟ විශ්‍රාමික පාරිතෝෂික වල තත්ත්වය මොකද කියලා බලමු දිනමන පත්‍රයේ වාර්තා කරනවා හිඟ විශ්‍රාමික පාරිතෝෂිත සියල්ල ගෙවා අවසන් ස්වර්ණ විජේකෝණ සමගින් සන්ධ්‍යා කරුණාරත්න අරන්ගෙන වාර්තාවක් අපි බලමු වැඩි විස්තර කොහොමද කියලා මේ හිඟ විශ්‍රාමික පාරිතෝෂික සියල්ල ගෙවීමට රජයෙන් මුදල් ලැබුණා කියලායි අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහත්මයා ප්‍රකාශ කරන්නේ එතුමා පාර්ලිමේන්තුවේ තමයි මේ සම්බන්ධයෙන් අදහස් පළ කිරීමක් කළේ වසර ගණනාවක් තිස්සේ ප්‍රමාද වෙමින් පැවති සියලු විශ්‍රාමික පාරිතෝෂික ගෙවීමට අවශ්‍ය සියලු මුදල් ලැබීම හේතුවෙන් 2023 වර්ෂයේ වෙනකොට ගෙවීමට තිබූ සියලු හිඟ පාරිතෝෂික විශ්‍රාමිකයන් වෙත ගෙවා අවසන් කිරීමට හැකියාව ලැබුණා කියලත් එතුමා කියනවා ඒ වගේම මේ මෙරට විශ්‍රාමිකයන් ලැබූ විශාල මේක ජයග්‍රහණයක් කියලත් එතුමා සිහිපත් කිරීමක් කරලා තියෙනවා කියලායි දිනමින පුවත්පත අනුසරස්තලයක් ඔස්සේ තොරතුරු වාර්තා කරලා තියෙන්නේ අපිට ඊළඟට යන්න පුළුවන් ඩේලි නිවුස් පත්‍රයේ පැත්තට මරියලා Sri Lanka Atomic Energy Board prepares the cabinet paper to set up a nuclear power plant in Sri Lanka. The Sri Lanka Atomic Energy Board and the chairman of the board announced yesterday that the board is currently preparing a cabinet paper for the establishment of a nuclear power plant in the country. He also mentioned that the preparation of the cabinet paper is underway as it is necessary for the president to declare the country's intention to pursue nuclear power. A cabinet paper is in its process of being prepared in this regard as the president has to declare that the country is going for nuclear power, the chairman and professor of the board said. Oh, න්‍යෂ්ටික ශක්තිය ප්‍රයෝජන ගන්න පුළුවන් ගොඩක් හැබැයි මරලා මේක ගොඩක් පරිස්සමෙන් අපි කරන්න ඕන දෙයක්. ඉතින් ඒ සම්බන්ධයෙන් අවධානය යොමු කරමින් ඉදිරියේදී මේ පිළිබඳව කටයුතු සිදු වෙයි කියලා අපි විශ්වාස කරනවා. මේ අතරේ දිනවෙන පත්‍රයේ වාර්තා කරනවා මේ වැට් නැති පිරිසක් ගැන කුඩා තේවතු හිමියන්ට වැට් නැහැ. ස්වර්ණ විජේකෝණ සමගින් සන්ධ්‍යා කරුණාරත්න ලියන වාර්තාවක් කුඩා තේවතු හිමියන්ගේ දලු බිලෙන් වැට් බදු අය කිරීමක් නොකරන බවට මහ බැංකුව අධිපතිවරයා පොරොන්දු වුණා කියලයි කතානායක මහින්ද අබේවර්ධන මහත්මයා පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කරලා තියෙන්නේ. අදාළ ගැටලුව සම්බන්ධයෙන් තමා මහ බැංකුව අධිපතිවරයා සමග සාකච්ඡා කළ අවස්ථාවේ එතුමා එම පොරොන්දුව ලබා දුන් බවත් කතානායකවරයා කියනවා. ඉතින් මේ සම්බන්ධයෙන් එතුමා අදහස් පළ කිරීමක් කරලා තිබුණා කියලායි තොරතුරු වාර්තා කරන්නේ. පසුගිය දිනවල සම්මත වූ වැට් බදු හේතුවෙන් මීට පෙර කිසිම දවසක සිදු නොවූ පරිදි කෘෂිකාර්මික ක්ෂේත්‍රයටත් බදු ගැසීමේ උත්සාහයක් තිබෙනවා කියලත් තව පැත්තකින් මේ වාර්තාව ඇතුලේ තොරතුරු අරගෙන ඇවිල්ලා තියෙනවා දිනමින පුවත්පත අපිට යන්න පුළුවන් දැන් මේ අලුත් 10 දෙනෙක් ඉල්ලීමක් කරලා තියෙනවා අලුත් 10ක් පටන් ගන්න මොනවද මේ 10 බලමු අපි හරිලා Well, the government receives applications for 10 new casinos rather. Applications have been received for 10 new casinos, but the government is yet to grant its approval, State Minister of Finance Ranjit Siamalapite informed the Parliament yesterday. The State Minister discloses information in response to a question raised by MP Venerable Athurelia Rattanthera on the move by the government to allow new casinos in Colombo, Kandy and Jaffna. We have brought in new laws pertaining to casinos and therefore a sum of 500 million rupees will be charged when granting a license for a period of 5 years. We also intend to increase the entrance fees for casinos as well. Oh, ඉතින් මේ අලුත් කැසිනෝ 10ක් ආරම්භ කරන්න අයදුම් පත්‍ර 10ක් ඇවිල්ලා තියෙනවා. හැබැයි තාමත් ඒකට අවසරයක් රජයේ පැත්තෙන් ලබා දුන්නේ නැහැ. තාමත් ලබා දුන්නේ නැහැ කියලා තමයි ඔන්න රජිත් සියඹලාපිටිය මහත්මයා ප්‍රකාශ කරලා තියෙන්නේ. රතු පළස මතින් පිළිගත් කුමාරිකාවක් ගැන ඔබට පේනවා ඡායාරූපයෙන් දිවෙන පත්‍රයේ වාර්තා කරනවා. රතු පළස මතින් ඈන් කුමරිය එයි. කේජී කපිලයි මේ වාර්තාව අරගෙන එන්නේ. බ්‍රිතාන්‍යයේ ඈන් කුමරිය ශ්‍රී ලංකාවේ 3 දින නිල සංචාරයක් සඳහා ඊයේ පස්වරුවේ කටුනායක ගුවන්තොටුපොළින් දිවයිනට ළඟා වුණා. ඉතින් ඒ සම්බන්ධයෙන් වැඩි විස්තරات ඇතුළු පිටුවේ වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්න පුළුවන්. ඇය මේ සංචාරය වෙනුවෙන් ශ්‍රී ලංකන් ගුවන් සේවයේ යානයක් තෝරාගෙන තිබුණා. ඊයේ පස්වරු 1:06ට එංගලන්තයේ ලන්ඩන් නුවර හීත්‍රෝ ගුවන්තොටුපොළේ සිට පැමිණි ශ්‍රී ලංකන් ගුවන් සේවයේ UL 504 දරන ගුවන් යානයෙන් මේ කුමාරිකාව ඔන්න කටුනායක ගුවන්තොටුපොළ වෙත සපත් වෙලා තියෙනවා. ඉතින් ඇයගේ සැමියා වෙන වයිස් අද්මිරාල් තිමෝති
ලෝරන්ස් ඇතුළු 7 දෙනෙකුගෙන් යුත් දූත පිරිසකුත් එකතු වෙලා තියෙනවා. විදේශ අමාත්‍ය අලි සබ්රි මහත්මයා, සෞඛ්‍ය රාජ්‍ය මන්ත්‍රී සීතාරම් පොළ මහත්මයාට පිරිසක් ඔවුන් පිළිගැනීමේ අවස්ථාවට එකතු වෙලා තියෙනවා. ආවා වගේම මේ සාකච්ඡාවල යම්කිසි ආකාරයක ප්‍රගතියක් ප්‍රතිඵලයක් අපිට බලා ගන්න පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉස්සරහට ඔන්න එයා ගැන කියන්නේ ඩේලි නිවුස් පොතපතත් කියනවා නේද මරියම්? Well, Princess Royal is here in Sri Lanka and she begins a busy working visit schedule as well in the country. The Princess Royal visited Sri Lanka yesterday afternoon for a 3-day visit to mark 75 years of diplomatic relations between Sri Lanka and Great Britain. Along with the Princess Royal, Vice Admiral Sir Timothy Lawrence also arrived in the country. Now, this visit of the Princess Royal is the first overseas tour of the royal family for the year 2024. In the picture we see, we have that Princess Anne visited the Lady Ridgeway Children's Hospital and engaged in a conversation with the children warded there as well. කුමාරිකාවක් වගේ ජීවත් වෙන ගෑනු ළමයි හරි කැමති. මේ සංචාරයේ අරමුණ තමයි රාජතාන්ත්‍රික සම්බන්ධතා තවදුරටත් ශක්තිමත් කර ගැනීම. කොහොමද ඇයව පිළිගත්තේ බලමු දැන්. එලිසබෙත් මහරජනිකේ දෙවන දරුවා ලෙස උපත ලැබූ ඇන් එලිසබෙත් ඇලිස් ලුයිස් කුමරිය එම පවුලේ එකම ගැහැණු දරුවාද වනවා. 1950 වසරේ අගෝස්තු මේ අතර ඇන් කුමරිය අද පස්වරුවේ ශ්‍රී ලංකාවට පැමිණි අතර ඒ ශ්‍රී ලංකාව සහ එක්සත් රාජධානිය අතර රාජ්‍යතාන්ත්‍රික සබඳතා ආරම්භ කොට වසර 75ක් සම්පූර්ණ වීම නිමිත්තෙන් රජයේ ආරාධනයකට අනුව ඇන් කුමරිය මෙරටට පැමිණි අතර ඇය ලබන 13 වෙනිදා දක්වා මෙරට රැඳී සිටිනවා. මෙරට රැඳී සිටින කාලය තුලදී ඇන් කුමරිය ජනාධිපති රනිල් වික්‍රමසිංහ සහ විදේශ කටයුතු අමාත්‍ය අලි සබ්රි යන මහත්වරුන් හමුවීමටද නියමිතයි. කුමරිය ඇන් මොනවා කරාවිද ප්ලෑන් අපි බලමු. ඒ සම්බන්ධයෙන් තොරතුරු අපේ ප්‍රවෘත්ති විකාශන ඔස්සේ ඔබට අරගෙන එන්න අපි බලාපොරොත්තු වෙනවා. දැන් මරේලා ඇන් කුමරිය රතුපලස මතින් එන අතරේ අලුත්ම විදිහේ නැවක් ඇවිල්ලා තියෙනවා. අපි ඡායාරූපයේ පෙන්නලාම කතා කරමු මේ නැව අඳුරනවද කියලා. බලන්න මඩකලපු පැත්තට ගියාම අලුත්ම විදිහේ නැවක් ඇවිල්ලා තියෙනවා. ටයිටැනික් එකටත් වඩා ලස්සනයි. මඩකලපු ස්ටේෂම වතුරෙන් යට වී අධික වර්ෂාව හේතුවෙන් මඩකලපුව දුම්රිය මාර්ගයේ ජලයෙන් යටවීම නිසා මඩකලපුව කොළඹ දුම්රිය දහවණය ඊයේ తాවකාලිකව අත්හිටුවා. දැන් කට්ටිය මොනද මොකද දුම්රිය ගැන කියන්නේ කියලා බලන්න හොඳට ඡායාරූපය. මඩකලපුව දුම්රිය ස්ථානයේ ජලයෙන් යටව තිබෙන ආකාරය තමයි මේ නැවක් නෙමෙයි වරදවා වටහා ගන්න එපා. කාරුණිකව ඉල්ලන්නේ. මේක දුම්රියක්. අපේ රටේ මිනිස්සු වෙනුවෙන් ගමනාගමනය සිද්ධ කරන ගමන් පහසුව සලසන ඔය විදිහට තමයි ගමන් කරන්න සිද්ධ වුණේ. තනිකරම ගඟක යන නැවක් බෝට්ටුවක් වගේ තමයි පෙවුනේ. මඩකලපුව ස්ටේෂම තමයි මේ ඡායාරූපයෙන් අපි දකින්නේ. ඊට පස්සේ අපිට යන්න පුළුවන් මේ කාලගුඩි තත්ත්වය නිසා මොන වගේ දෙයක්ද රටේ සිද්ධ වෙලා තියෙන කියලා බලන්න. වාහනදුරටුත් ඇරලා තියෙනවා සමහර ස්ථානවල. එලිමිර පත්තරේ අපි තෝරගමු ඇතුල් පිටුවක්. That's right, heavy rains are taking place in the country. With this rainfall, it also forces the opening of the Paththaren Samudra and the Spills Gate. The 10 spill gates in the Paththaren Samudra reservoir in Polonnaruwa were opened yesterday afternoon when its water level exceeded the capacity of the reservoir due to the heavy rainfall experienced in the district. Paththaren සමුද්‍රයේ වාන්දුරටු ගණනාවක්ම විවෘත කරලා තියෙනවා මේ තත්ත්වයත් එක්ක. ඒ වගේම අද පත්තරේ වාර්තා කරනවා අයහපත් කාලගුණය නිසා පවුල් 3348ක 11170 දෙනෙක් පීඩාවට පත් වෙලා ඉන්නවා. මේක විශාල සංඛ්‍යා තත්ත්වයක්.
දිස්ත්‍රික් 10කට පැන වූ නායාමේ අවධානම තවදුරටත් ක්‍රියාත්මක වෙන නිසා අපි ඉතාමත් කාරුණිකව ඔබෙන් ඉල්ලන්නේ ඒ වගේ ප්‍රදේශවල අනාරක්ෂිත විදිහට ඇතිරෙන්න යන්න එපා. අවධානය යොමු කළ යුතුමයි. ඔබ ඒ වගේ තැනක ඉන්නවා නම් ආරක්ෂිත ස්ථාන කරා යමු වෙන්න අමතක කරන්න එපා. දිස්ත්‍රික් 10කට මේ වෙනකොට නායාමේ අනුතුරු ඇඟවීම් නිකුත් කරලා තියෙන්නේ. ඒ වගේම මේ ජලයෙන් යටවීම නිසා යාල වසා දමයි කියලාත් ප්‍රවෘත්තිය අරගෙන එනවා අද පත්තරේ මීට අදාළව මේ සත්තුන්ට කිසිම හානියක් නැහැ කියලාත් යාල පැත්තෙන් අවධානය යොමු වුණා. සෝබාදහමේ කට්ටියව ආරක්ෂා කරනවා, සෝබාදහමට ආදරය කරන කට්ටියව ආරක්ෂා කරනවා. අපි හින්දා විශ්වාස කරනවා ඒ සතුන්ට කරදරයක් වෙන එකක් නැහැ කියලා. ඉතින් ඇතුල් පිටුවෙත් මීට අදාළව වැඩි විස්තර වාර්තා කරලා තිනවා අපිට දකින්න හැකියාවක් තිබෙනවා. පවතින අයහපත් කාලගුණික තත්ත්ව නිසා යාල වනෝද්‍යානයේ සංචාරකයන් ගමන් කරන උද්‍යාන භූමියෙන් 75% පමණ ප්‍රදේශයක් ජලයෙන් යටවීම නිසා සෆාරි ජීප් රථ ගමන් ගන්නා මාර්ග ජලයෙන් යටවීම හේතුවෙන් දින නියමයක් නොමැතිව යාල වනෝද්‍යානයේ වසා දැමීමට සිදු වෙනවා කියලායි භාරකාරතුමා ප්‍රකාශ කරන්නේ. ඒ වගේම මේ උද්‍යානයට ඇතුළු වන පළටුපාන ප්‍රධාන පිවිසුම් දොරටුව ප්‍රදේශයේද ජලයෙන් යට වී ඇති බැවින් උද්‍යානයේ ඇති සංචාරක නිවාසවල සිටින සියලුම සංචාරකයන් එම නිවාසවලින් ඉවත් කරන්නත් මේ වෙනකොට පියවර අරන් තිබෙනවා කියලා අද පුවත්පත වාර්තා කරලා තිනවා. පවුල් 3348ක 11170 දෙනෙක් මේ වෙනකොට පීඩාවට පත් වෙලා ඉන්නවා. මේ අතරේ අපිට යන්න පුළුවන් ඩේලි නිවුස් පත්තරේ පැත්තට නේද මේ ගම් වතුරත් එක්ක මහ පොළොවේ ජීවත් වෙන්න බැරි කට්ටියක් කොහෙටද ගිහලා තියෙන්නේ මරේලා? Well, with the rains in the country, family spends 3 nights atop a tree to escape the floods. 3, including a mother and her 3-year-old child who were trapped in a tree hut for 3 days due to floods, were saved in a joint operation by the police, disaster management centre officials and officials of the Valikanda Divisional Secretariat yesterday. The mother had gone to the tree hut with their child 3 days back to protect their cultivations from the animals, but as usual had not been able to return home as the area had got flooded due to the overflowing of the Madaru Oya as well. 2 youth who had gone on a tube boat to deliver food to the family had also got stranded due to floods, and there were 2 rescued by relief teams yesterday while on a tree top. Now, the police also said rescue teams are also in good health as well, and the family is in good health. And not to mention that we had to appreciate the work of the police, the officials, police thank cooperation for saving the family and for making sure everyone is in good health as well. මේ සෝමාලියා ගැනවත් වෙන කොහෙ රටක්වත් කියලා නෙමෙයි කියන්නේ. ඒක පැත්තකින් මේ ලංකාව ගැනයි කියන්නේ. අපි න්‍යෂ්ටික තාක්ෂණය පවා ප්‍රයෝජනයට ගන්න යන රටක අපි මේ මිනිස්සු ගැනත් යම්කිසි ආකාරයක සාධාරණයක් ඉටු කළ යුතුයි. යෝන් ගැනත් බැලිය යුතුයි. අදාළ බලධාරීන්ගෙන් අපි ඉල්ලීමක් කරනවා මේ වගේ අහිංසක මිනිස්සු ඕනතරම් අපේ රට ඇතුලේ ඉන්නවා. ඒ නිසා ලැබුණු ඔබේ අවස්ථාව මහජන නියෝජිතයන් විදිහට ලැබිච්ච අවස්ථාව අපේ රටේ ඒ වගේ අහිංසක මිනිස්සු වෙනුවෙන් වෙන් කරන්න අඩුම තරම ඔබේ කාලය හරි වෙන් කරලා ඒ මිනිස්සුන්ගේ සුවදුක් විමසා බැලීමක් කරන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. ඒ අතරේ මම තෝරගන්නවා අරුණ පත්‍රයේ ත්‍රස්තවාදය, ජාතිවාදය, ආගම්වාදය මේ වචන අපේ දැන් මේ ජීර්ණය වෙලා තියෙන ශබ්දකෝෂය ඇතුලේ. හැබැයි මේවා මුලින් උපුටා දැමිය යුතු දේවල්. මේ දේවල් නැතුව සමාජයක් විදිහට ප්‍රගතිගාමීව ඉස්සරහට යන්න අපිට පුළුවන් මේවා අයින් කරොත්. ත්‍රස්ත ක්‍රියාවකට වරදකරු වුණොත් 20 වසරක් හිරේ දසලක්ෂයක දඩයක්. අරුණ පත්‍රයේ වාර්තා කරන්න මෙහෙමයි. මේවා හරි විදියට හරි අයටම ක්‍රියාත්මක වෙන්නත් ඕනේ. පාර්ලිමේන්තුවට ඊයේ ඉදිරිපත් කරන ලද ත්‍රස්ත විරෝධී පනත් කෙටුම්පතට අනුව මහා මාර්ගයකදී හෝ පොදු ස්ථානයකදී කළ ත්‍රස්ත ක්‍රියාවකට අදාළ වරදක් සම්බන්ධයෙන් මහාධිකරණයේ වරදකරුවෙකු වන තැනැත්තෙකුට වසර 20ක් නොඉක්මවන කාලයක් සඳහා බරපතල වැඩ සහිතව බන්ධනාගාරගත කිරීමකට සහ රුපියල් දසලක්ෂයක දඩයකටද ඔහුව යටත් කිරීමට විධිවිධාන සලසා තිබෙනවා කියලා තමයි අරුණ පත්‍රයේ වාර්තා කරලා තියෙන්නේ. ඉතින් අපිට ඊ දවස් 6:30 ප්‍රවෘත්ති විකාශය පැත්තට යන්න පුළුවන්. අපිට මේ සම්බන්ධයෙන් වැඩි විස්තර දකින්න පුළුවන්කම තියෙනවා. ගරු කතානායකතුමනි, ත්‍රස්ත විරෝධී පනත මම ඉදිරිපත් කරනවා. ත්‍රස්ත විරෝධී පනත ශ්‍රී ලංකාව තුල හෝ ශ්‍රී ලංකාවෙන් පිටතදී සිදු කරනු ලබන ත්‍රස්තවාදී ක්‍රියාවලින්, ත්‍රස්තවාදය ආශ්‍රිත වෙනත් වැරදි වලින් සහ ත්‍රස්තවාදය පිළිබඳ වරද සංස්ථාපනය වන ඇතැම් නිශ්චිතව දක්වනු ලබන ක්‍රියාවලින් ලංකාවේ ජාතික ආරක්ෂාව සහ ශ්‍රී ලංකාවේ ජනතාව ආරක්ෂා කිරීම සඳහාද ශ්‍රී ලංකාවෙන් පිටත ත්‍රස්තවාදය සඳහා සූදානම් වීමට ශ්‍රී ලංකාවේ භූමිය සහ ජනතාවගේ භාවිත කිරීම වැළැක්වීම සඳහාද 1979 අංක 48 දරන ත්‍රස්තවාදය වැළැක්වීමේ తాවකාලික විධිවිධාන පනත ඉවත් කිරීම සඳහාද ඊට සම්බන්ධ හෝ ආනුෂාංගික කාරණා සඳහා විධිවිධාන සැලැස්වීම පිණිසද වූ පනත් කෙටුම්පතකි. අධිකරණයකට හෝ විනිශ්චය අධිකාරියකට හෝ වෙනත් ආයතනයකට අපහාස කිරීම සම්බන්ධව හඳුන්වා දෙන නීතියක් තමයි මුලින්ම ඉදිරිපත්
කරන්නේ. අධිකරණයට අපහාසයක් යනු කුමක්ද යන්න පිළිබඳව මෙතෙක් අර්ථ නිරූපණයක් තිබුණේ නැති නිසා අපි ඒක පැහැදිලි කම්ප්‍රහෙන්සිව් ඉන්ටර්ප්‍රිටේෂන් එකක් ඩෙෆිනිෂන් එකක් මේ පනත මගින් ඉදිරිපත් කරනවා. අධිකරණයට අපහාස කිරීමේ වරද සංස්ථාපනය වන්නේ කුමන අවස්ථාවන් වලදීද කියලා. මේ අධිකරණයට විශාලම අපහාස කිරුවේ ආණ්ඩුව. අධිකරණයෙන් කිව්වා පළාත් පාලන මැති වෙනවා තියන්න කියලා. නමුත් තිබ්බේ නැහැ. ඉතින් අධිකරණයේ තීන්දුව දීලා බලනකොට ඉතින් මේ වගේ දේවල් කර මේ වගේ පටත් ගියන එක මට නම් තේරුම් ගන්න බෑ. දැන් ඒ විරෝධතාවයන් දක්වන ඒවා ත්‍රස්තවාදී ලේබල් එක ගහලා මර්ධනය කරන්න අනපනත් නීති ගිහින්. ත්‍රස්තවාදයේ කියන අර්ථ දැක්වීම පිළිබඳ තමයි ගැටලුව තියෙන්නේ. දැන් මේ පනතෙම ඉතා පැහැදිලිව තියෙනවා යම් ක්‍රියාවක් සිදු කිරීමට හෝ සිදු කිරීමෙන් වැළකී සිටීමට ශ්‍රී ලංකාවේ ආණ්ඩුව හෝ වෙනත් යම් ආණ්ඩුවක් හෝ ජාත්‍යන්තර සංවිධානයක් සාවද්ද ලෙස හෝ නීති විරෝධ ලෙස පෙළඹවීමේ අරමුණෙන් යුතුව සිදු කරන ලබන යම් තැනැත්තෙකු ශස්ත්‍රවාදයේ පිළිබඳ වරදක් කරන්නේ. ඒතර ආණ්ඩුවට මොකක් හරි කරන්න කිව්වත් ත්‍රස්තවාදී කරන්න එපා කිව්වොත් ත්‍රස්තවාදී විදිහට හඳුන්වනවා. ඊයේ දිනේ අපේ ගරු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ඉල්ලාස් වුණා. ඉල්ලාස් වෙලා එතුමා ප්‍රකාශයක් කරා එතුමාගේ ළමයි ඉස්කෝලේ යවන්න බෑ, එතුමාට පාරේ යන්න බෑ. ඒ නිසා කලකිරිලා එතුමා ඉල්ලාස් වෙනවයි කියලා කිව්වා. අපිට එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. අද මාධ්‍ය ඔක්කොම එක හුවා දක්වලා තිනවා මන්ත්‍රීවරු සියලු දෙනාම හැල්ලු කරමින්. හැබැයි මේ මන්ත්‍රීවරයා ඉල්ලාස් වීමත් එක්ක පාර්ලිමේන්තුවට එන්නේ ඊළඟ ලයිස්තුවේ ඉන්න එක්කෙනා ද්විත්වපුරවැසියෙක්. අද පත්තරේ තියෙනවා ලක්ෂ 900ක් කරන් තමයි ඉල්ලාස් වුනේ කියලා. ඒ නිසා මේක පාර්ලිමේන්තුව අපි ඔක්කොටම හොඳ නෑ මේ ප්‍රකාශය. ඒ නිසා ගරු කතානායකතුමනි මේ ද්විත්වපුරවැසියන්ට පාර්ලිමේන්තු මන්ත්‍රීවරු දිවුරු දෙන්නත් ඕස්ට්‍රේලියාවේ පදිංචියට යන්නත් මේ මන්ත්‍රීවරු 225ම පාවා දීලා කරන කතාව ඉතාම වැරදි. මම දන්නවා මෙතුමා එක අපි කතා කරමු කිව්වේ මේ වරප්‍රසාද කමිටුව ඉදිරියේ ඇති වුණ ප්‍රශ්නයක් මත එතුමාගේ කලකිරීමක් මත අස්වැලා යනවා කියන එක තමයි කිව්වේ. මම මේ සභාවට කියන්න ඕනේ එතුමා කවදාවත් මුදල් වලට දේශපාලනය කරේ නැහැ. එතුමා V8 එකකින් දේශපාලනයට ඇවිල්ලා දැන් ඇල්ටෝ කාර් එකේ යන මිනිහෙක්. ඊට අමතරව ඒ ඉන්න පුද්ගලයා ගැනත් මෙතන කියවුණා ද්විත්වපුරවැසියෙක් කියලා. ඒකත් අමුලිය බොරුවක්. ඒ පුද්ගලයා ද්විත්වපුරවැසියෙක් නෙවෙයි. යාට තියෙන්නේ PR එකක්. ඒ කියන්නේ ස්ථිර පදිංචියක් ඕස්ට්‍රේලියාවේ. ඇල්ටෝවත් නැතුව ඇවිල්ලා ලොකුම දේවල් යන කට්ටියත් ඉන්නවා අපේ රටේ. මෙයා කරන තමයි පාර්ලිමේන්තුව පැත්තේ අදහස් පළ වුණේ. ඒ අතරේ මේ ජාතිවාදය ආගම්වාදය ගැන තවත් බොහෝ දේවල් තියෙනවා. මේකට අපි උත්තරයක් හොයාගෙන යන්න ඕනේ. ඊට කලින් අපි කෙටි විරාමයක් අරගෙන මෙන්නම්. කොහොම වෙන්නේ? ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. BOC ඩෙබිට් කාඩ් එකෙන් ගෙවන්න දිනුම්. ඔබේ ටිකට් පත් අදම මිලදී ගන්න. ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැයිය. NIBM powering great minds. දවස් 7යි ටිකට් 7යි VIP තෑගි තමයි. ලොතරැයි අතර වැදගත්ම ලකි 7 VIP සමගින් කෝටි දෙකක් වෙලා, ලක්ෂ 10 ලක්ෂ 25ක් වෙලා, ලක්ෂ 2,50,000ක් වෙලා, 2000 තෑග 4,000ක් වෙලා. ලකි 7 VIP ලයිෆ් එකට VIP chance එකක්. රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. දීප්තිමත් අවුරුදු 100ක් පුරාවට ලෝවටා සුළු පීම කාන්තාවන්ගේ රූ සපුවත් දෙතුල වූ ලස්සනම රූ රහස ලක්ස්. 100 වසක දීප්තිය සමරමින් ඔබ වෙත රන් වැස්සක් වස්සවන වගයි. රන් තෙලින දිනාගන්න ලක්ස් කැටයක් සමගගත් සෙල්ෆි එකක් WhatsApp කරන්න. දින 100ක් පුරා ජයග්‍රාහකයන් 100 දෙනෙක්. ලක්ස් 100 වසක් පුරා ඔබ දෙතුලවමින්. 40 හරි නෝටිලු. නෑනේ 40 මැචුව වෙනවලු. ස්මාර්ට් වෙනවලු. ඒ වයසනේ රුපියල් කෝටි 40ක් හම්බුනොත් මොනවද කරන්න බැරි? මෙගා පවර් තෑගි දැන් ඩබල් වෙලා. සුපිරි තෑගි 3ක්. ප්‍රථම තෑගිය ලක්ෂ 20ක්. ලක්ෂ 2 තෑගි සමග සුපිරි අංකයට තෑග්ගා. මෙගා පවර්. කෝටි 8 ධනනිධානය ලොතරැයිය දසලක්ෂය ප්‍රථම ත්‍යාගය 20 ලක්ෂය වෙලා රුපියල් ලක්ෂය 3000 100 60 20 තෑගි ඩබල් වෙලා දැන් විශේෂ ඉංග්‍රීසි අක්ෂරය ගැලපීනුත් තෑගි ඒ විතරක්ද ඩබල් chance දිනුම දීමෙන් ලක්ෂය තෑගි රැසක් ජාතියේ මහදන සම්පත ජාතික ලොතරැයි මණ්ඩලය ඩබල් පර්ෆියුම් ලොක් සමග try කරන්න best ever sunlight rose
තෑගි වැඩිම තමයි. දැන් ගොවිසත ලොතරැයේ ලක්ෂ 10 තෑග්ග ලක්ෂ 20ක් වෙලා, ලක්ෂයේ තෑග්ග 2,50,000ක් වෙලා, 2000 තෑග්ග 5,000ක් වෙලා, අනෙක් තෑගි ඩබල් වෙලා. ලක්ෂපති ඩබල් chance අංකය ගලපා ලක්ෂයේ තෑගිත් රැසක්ම. ජීවිතේ දිනන්න ගොවිසතම ගන්න. බයෝක්ලීන් පිරිසිදු කිරීමෙන් පසුව පහසුවෙන් වියෝජනය වී යයි. හෙට දන්න අය අද ගන්නවා බයෝක්ලීන්. නිල් අහසේ පියමන්න රිසිසේ මම ඉන්නම් ඔබ සමගේ ලස්සන ඔබේ ජීවිතේ විඳින්න නොනැවති ලෝකෙම හැටියට හිතේ දිනන්න නිදහසේ හැම හීනයේ රැඳෙන්න හදවතේ හැමදා ඒ මොහොතේ මම ඉන්නම් ඔබ සමගේ ශ්‍රී ලාංකිකයන් 95% වඩා ආවරණය කරන ශක්තිමත් 4G ජාලය සමගින් හච් ඔබව අසීමිත අවස්ථා පිළිලෝකට පිළිගනී. හච් හැම දෙයකටම ඔප්ෂන් එකක් තියෙනවා. මට යන්න දෙන්න. මොනවගේ දරුවා බලන්න. අවශ්‍ය කටයුතු සඳහා අනුමැතිය ලබා දෙන්න. මොළ කෑලි එළියට පනිනකම් කොටන එක කොටනවා. රටක් කරන තාරුණ්‍ය අතේ තමයි ජවය තියෙන්නේ. ජිනා එක්ක කතා කරන ෆෝන් එක මෙයා බංකරේ ගහගෙන ඉඳලා අහුණා. බංකරේ කියන්නේ මොකද්ද? මම මගේ අමාරුවකට ડોක්ටර්ගෙන් බෙහෙත් ගන්නව නෙමෙයි. වා හොඳටම දන්නවා මම ડોක්ටර්ට එන්න කියලා කිව්වේ මේ ගැන කතා කරන්න කියලා. අන්තිමේදී ඔප්පු වෙන්නේ කෝටි 5ක හොරකමක් වහගන්න ඔය ගැන මගේ තාත්තා මැරුවා කියන එක. අඩුවක් නැති ප්‍රියමනාප පත්‍ර කියවීම Paththaren Eha සමගයි ඔබ එකතු වෙන්නේ. මරියලා ආගමික ශාස්ත්‍රවරුන් ලෝකයේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨ අය විද්‍යා දෘෂ්ටිය මිනිස්සුන්ට දීලා තිනවා. හරියට ලෝකයේ දකින්න. හැබැයි ඒ ශාස්ත්‍රවරුන්ගේ නාමයෙන් තවත් අනුපිරිසක් එකතු වෙලා උපසංස්කෘතියක් හදාගෙන මිත්‍යා දෘෂ්ටිය වපුරන අවස්ථා අපි සමාජය තුළ දකිනවා. ඒ නිසා මිනිස්සුන්ට තියෙනවා මේ හෝමෝ සේපියන්ස් කියන කට්ටියට තියෙනවා හොඳ බුද්ධියක්. අපි එහෙමයි කියන්නේ. හැබැයි බුද්ධිය ගැන නම් තත්වය ටිකක් සීරියස් කියලා තමයි අපිට පේන්න තියෙන හෝමෝ සේපියන්ස් ලගේ. කොමුණත් මේ මිත්‍යා දෘෂ්ටිය වපුරන කට්ටිය විශාල සංඛ්‍යාවක් අපිට පේන්න තියෙනවා. දැන් මේනකොට නීතියේ ඇස ටික යොමු වෙලා තියෙන වුන් සම්බන්ධයෙන් සිලොන් ටුඩේ පත්තරේ පැත්තට අපි ගිහිල්ලා බලමු. Well, information has been uncovered on 250 of Ruwan Prasanna Gunaratne's followers. Information on close to 50 people who were directly involved and nearly 200 people indirectly involved in following the religious ideology propagated by Ruwan Prasanna Gunaratne, who motivated 7 people to commit suicide, has been uncovered, the police has mentioned in a statement. කියන්නේ උත්තරීතර සතුරු හොයාගන්න කියලා තමනුත් තමන්ගේ ජීවිතේ නැති කරගෙන තවත් මිනිස්සුන්ට ජීවිතේ නැති කරන්න කියලා කියපු කෙනෙක් ගැන තමයි මරලා කිව්වේ. අපි පහුගිය දවස්වල වාර්තා කරා මෙයාගෙන. එයාට ඍජුව සහ වක්‍රව එයත් සමග සම්බන්ධතාව පවත්වපු විශාල පිරිසක් ගැන වෙනකොට තොරතුරු අනාවරණ වෙලා තියෙනවා. අපි එහෙම කෙනෙක් නම් ඔබෙන් ඉල්ලීමක් කරනවා. මිනිස්සුන්ට අතින් වැරදි වෙනවා. හැබැයි හදාගන්න මේ ලැබිච්ච දායාදය සබාදහමෙන් ලැබිච්ච දායාදය පරිස්සම් කරගෙන අමතක කරන්න එපා. ඒ අතරේ අරුණ පත්‍රයේ මම තෝරගන්නවා අවලෝකිතේශ්වර කියලා කෙනෙක් ගැන මේ කාලවකවානුවේ අවධානය යොමු වෙලා තියෙනවා. අවලෝකිතේශ්වර ඊජිප්තුවේ බල්ලෝ බලාගත්ත කෙනෙක් බලංගොඩ කාශ්‍යප ස්වාමීන් වහන්සේ තමයි මේ සම්බන්ධයෙන් අදහස් පළ කරන්නේ. නිර්මාණයේ තිලකසිරි වාර්තාව අරගෙන එනවා. මේ බෞද්ධ දර්ශනය විකෘති කරමින් දේශනා පවත්වන අවලෝකිතේශ්වර ලෙස පෙනී සිටින තැනැත්තා බුදුන් වහන්සේ වෙනුවෙන් ආත්මය පූජා කිරීමට යයි පවසමින් ශරීරයට ගිනි තබා ගන්නා ලෙස තමන්ගේ අනුගාමිකයන් වෙත ප්‍රකාශයක් කළා තියෙනවා කියලත් අවුන් මේ බලංගොඩ කශ්‍යප ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරලා තියෙනවා. අපිට ඊළඟට යන්න පුළුවන් තවත් ප්‍රවෘත්තියක් බලන්න මේ මිසදිතුවන්ට එරෙහිව සංගරුවන ජනතාව පෙළ ගැසිය යුතුයි. මෙහෙම කියන්නේ ලියන්වල ශාසන රතන ස්වාමීන් වහන්සේ. මරේලා That's right. Let's take a look at more news from the morning newspaper. Do not disturb A-level candidates with school events. Commissioner General of the Examinations Area, Amit Jayasundara, has urged all principals to ensure that activities or events causing disturbances to candidates are not taking place at the school premises where the 2023 General Certificate of Education Advanced Level Examination is being held. The A-level
examination, which commenced on the 4th of January, is scheduled to go until the 31st of January. Now, this statement was issued by the Commissioner General, Amit Jayasundara. හොඳයි ඒ ලෙවල් කරන දරුවන්ට බාධා වෙන ආකාරයේ දේවල් සංවිධානය කරන්න එපා කියලා විදුහල්පතිවරුන්ටත් ඉල්ලීමක් කරලා තියෙනවා සහ මේ අපි මේ ප්‍රදේශවාසීන්ගෙනුත් ඉල්ලීමක් කරනවා මේ දරුවෝ ඉන්න පැතිවල බොහෝ තැන්වල ඉන්නවා ඒ ලෙවල් කරන ළමයි. ඒ නිසා ඒගොල්ලන්ගේ අධ්‍යාපන කටයුතු වලට හීන වලට බාධාවක් නොවන විදිහට ඔබ සතුටින් ජීවත් වෙන්න කියලාත් අපි මේ අවස්ථාවේ මතක් කිරීමක් කරන්න කැමතියි. මේ අතරේ ටින් අංකයට මොකද වෙන්නේ? ලංකාදීපයට යමු අපි. ටින් අංකය අප්‍රේල් වලට කල් යයි කියලායි තොරතුරු වාර්තා කරන බලමු. අතුල් පිටුව පැත්තට ගිහිල්ලා රංජන් කස්තුරි මේ වාර්තාව අරන් එනවා. රජය මගින් අලුතෙන් හඳුන්වා දුන් බදු ගෙවන්නන් හඳුනා ගැනීමේ අංකයවත් ටින් අංකය අනිවාර්යෙන් ලබාගත යුතු කාලය කල් දැමීමට තීරණය කර ඇති බව මුදල් අමාත්‍යාංශ ආරංචි මාර්ග ප්‍රකාශ කරනවා. මේ අංකය නිකුත් කිරීම වෙනුවෙන් ප්‍රමාණවත් කාර්ය මණ්ඩලයක් නොමැතිවීම නිසා ඒ වගේම සම්පත් නොමැතිවීම හේතුවෙන් මේ තීරණයට එළඹුණා කියලා මේ ආරංචි මාර්ග කියන්නේ. බදු ගෙවන්නන් හඳුනා ගැනීමේ අංකය වයස අවුරුදු 18ට වැඩි සියලුම පුරවැසියන් ජනවාරි 1 වෙනිදාට අනිවාර්යෙන් ලබාගත යුතු බවට රජය නිවේදනය කර තිබුණත් කොහොම වුණත් ගැටලු හේතුවෙන් ඒ අප්‍රේල් මාසයේ දක්වා කල් දැමීමට තීරණය කර ඇති බව මුදල් අමාත්‍යාංශ ආරංචි මාර්ග ප්‍රකාශ කරලා තියෙනවා. එම කල් දැමීම සිදු කළත් පුරවැසියන්ට ටින් අංකය ඉල්ලුම් කිරීමට අප්‍රේල් 1 වෙනිදා වනතෙක් නොසිට ඕනෑම අවස්ථාවකදී එය ලබා ගන්න පුළුවන් කියලාත් ඔන්න ලංකාධිපත්තරේ කියනවා මේ මිනිස්සුන්ට මේක ලබා ගන්න පරක්කු වෙයි කියලා නෙමෙයි මේ කාර්ය මණ්ඩලයේ අඩුවක් නිසා තමයි මේක පොඩ්ඩක් ඉස්සරහට අරගෙන ගිහිල්ලා තියෙන්නේ. මේ අතරේ අපිට යන්න පුළුවන්කම තියෙනවා The Morning පුවත්පත පැත්තට අපි යමු. ජූලි චං මහත්මිය දැන් ඊයේ සතුටින් කියලා අපිට කියන්න පුළුවන්කම ලැබුණා. අද මොකක් හරි දුකක් තියෙනවද කියලා බලමු අපි. Well, US envoy Julie Chang is concerned with Yukthiya. While acknowledging that combating drug trafficking is essential, Ambassador Chang noted that it remains crucial that the law enforcement operations uphold the principles of the rule of law and its due process. හොඳයි ඒ ආකාරයෙන් තොරතුරු වාර්තා වුණා. ඉතින් මේ කාන්තාව කියන්නේ ටිකක් සතුටු කරන්න අමාරු කට්ටියක්. ඔන්න එතුමිය ඊයේ දවසේ අපි වාර්තා කළා සතුටින් හිටියා කියලා. ඔන්න යුක්තිය මෙහෙයුම සම්බන්ධයෙන් තමයි ඒ ආකාරයට වාර්තා වෙලා තිබුණේ. අපි අද පත්තරේ තෝරගත්තොත් යුක්තිය මෙහෙයුම නිසා මේ වෙනකොට මොන වගේ තත්ත්වයක්ද ඇති වෙලා තියෙන්නේ කියලා බලමු. යුක්තිය ආරම්භීමෙන් පසුව අපරාධවල අඩුවක් අපරාධ දිසාව බහර නියෝජ්‍ය පොලිස්පති කාලිංග ජයසිංහ මහත්මයාගේ ප්‍රකාශයක් තමයි මේ ආකාරයට ඔබට දක්වලා තියෙන්නේ. යුක්තිය ආරම්භීමෙන් පසුව රටේ තිබුණු අපරාධවල යම්කිසි ආකාරයක අඩුවීමක් මේ වෙනකොට දැක ගන්න පුළුවන්. අකණ්ඩව මේ මෙහෙයුම ක්‍රියාත්මක කරනවා. ආරක්ෂක අංශ විශාල කැපකිරීමක් කරනවා මේ වෙනුවෙන්. ඉතින් කවුරු කොහොම මොන විදිහට දැක්කත් මේ මෙහෙයුම නිසා ලැබෙන ප්‍රතිලාභ ටිකක් අපේ රටට තියෙනවා සහ රටේ අනාගතයට තියෙනවා. මේ අතරේ අපිට යන්න පුළුවන් මේ උතුරු මැදටම අයිස්පිදු කැකිරාව කෙනෙක්ව අත්අඩංගුවට ගැනීමේ ප්‍රවෘත්තියක් බලන්න පුළුවන්. උතුරු මැදටම අයිස්පිදු කැකිරාවේ කෝටිපති පුතා අත්අඩංගුවට සුපිරි ව්‍යාපාර සෝදිසි කරද්දී කැකිරාවම පුදුම වෙලා තියෙනවා. කීර්ති මෙන්ඩිස් තමයි වාර්තාව අරන් එන්නේ. මේ සුප්‍රසිද්ධ කෝටිපති ව්‍යාපාර සමූහයකගේ හිමිකරුවා මේ ව්‍යාපාර සමූහය තුලම රැඳී සිටමින් කුරියර් සේවාව හරහා ගෙන්වනු ලබන අයිස්මත් ද්‍රව්‍ය උතුරු මැද පළාතටම බෙදාහල කෝටිපති ව්‍යාපාරිකයාගේ පුතු සෝනි නැමැත්තා ඊයේ වලාන මධ්‍යම දූෂණ මර්දන ප්‍රහාරක බලකාය විසින් අත්අඩංගුවට ගත්තා කියලා තමයි මව්බිම පත්තරේ වාර්තා කරලා තියෙන්නේ. ඒ දවසේදී අපි වාර්තා කළ ප්‍රවෘත්තියක් මම ඔස්ටින් ග්‍රන්ථය එළිදැක්වුණා. ජනාධිපතිවරයා වෙත පිළිගැන්වීමක් සිද්ධ වුණා. අපි ඒ සම්බන්ධයෙන් වැඩි විස්තර බලමු. හිටපු ආරක්ෂක ලේකම්වරයෙක් ජනාධිපති ලේකම්වරයෙක් ලෙස ඔස්ටින් ප්‍රනාන්දු මහත්මයා ප්‍රකටයි. එතුමාගේ ග්‍රන්ථය පිළිබඳව අපිට දැන් බලන්න පුළුවන්. ස්වයං ලිඛිත චරිතාපදානයක් වන මෙම කෘතිය මකින් රාජ්‍ය සේවය හා දේශපාලන ක්‍රියාකාරීත්වයේ තොරතුරු රැසක් විවරණය කර තිබෙනවා. ඔස්ටින් ප්‍රනාන්දු මහතා 2001-2003 සටන් විරාම සමයේ ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම්වරයා ලෙස කටයුතු කළා. එමෙන්ම 2017-2018 කාලයේදී ඒ මහතා ජනාධිපති ලේකම්වරයා ලෙස සේවය සැලසුවා. මේ රට දේශපාලන ඉතිහාසයේ මතභේදාත්මක අවස්ථා රැසකටම මුහුණ දුන් චරිතයක් ලෙසටද ඒ මහතා හැඳින්වෙනවා. ඒ පිළිබඳ තොරතුරු රැසක් මම ඔස්ටින් කෘතියට ඇතුළත්. හසල අත්දැකීම් තියෙන චරිතයක් එතුමා. අත්දැකීම් බොහොමයක් ඇති. අපිට එතුමාගෙන් ජීවිතයට ඉගෙන ගන්න බොහෝ දේවල් ඇති. මේ හැම දෙයක්ම මේ පොත ඇතුලේ හැංගිලා තියෙනවා කියලා අපි විශ්වාස කරනවා. අපි දුරකථන ඇතුමක් ලබා ගත්තා. එතුමාට හිටපු ආරක්ෂක ලේකම්වරයෙක්, ජනාධිපති ලේකම්වරයෙක් වශයෙන් කටයුතු කළ ඔස්ටින් ප්‍රනාන්දු මහත්මයාට එතුමා ඉන්නවා දුරකථනයේ ඔස්සේ. අයිබෝන් සුබ දැසනක් ඔබතුමාට. මම ඔස්ටින් ග්‍රන්ථය තමන්ගේ ජීවිතයේ ඇතුලේ තියෙන අසු මුළු පිළිබඳව ජනතාවත් එක්ක බෙදා හදා ගන්න තීරණයක් අරන් තියෙනවා ඔබතුමා. මොන වගේ අත්දැකීමක්ද මේ කෘතිය කියවීම හරහා පාඨකයාට ලැබෙන්නේ? අපි ගැන කතා කරමු. මම හිතන්නේ මේකයි මගේ රාජ්‍ය සේවයේ කාලය බොහොම දීර්ඝ කාලයක් තියෙන. 1963 මම මුලින්ම රාජ්‍ය සේවයට ආවේ.
අවසන් වශයෙන් මම අතරින් පතර පෞද්ගලිකාංශයේ සහ විදේශීය ආයතනයක් සමග රාජකාරී කරලා තියෙනවා. අවසන් වශයෙන් මම ජනාධිපති ලේකම් සහ ඉන්දියාවේ මහ කොමසාරිස්වරයෙක් වැඩ කරලා තියෙනවා. එතකොට ওই කාලය තුල මම සෑහෙන විශාල අත්දැකීම් තුගයක් ලබාගෙන තියෙනවා. රාජ්‍ය සේවය සමග, ජනතාව සමග, විපතටපත් වූවන් සමග, ඊළඟට දේශපාලනඥයන් සමග මම ජනාධිපතිවරු 8 දෙනෙක් එක්කම එක්තරා ආන්දමකින් වැඩ කරන 6 දෙනෙක් එක්ක ඍජුවම වැඩ කළා. දෙන්නෙක් එක්ක දීර්ඝ කාලයක් වෙනත් කාලවල මම වැඩ කළා තියෙනවා. එතකොට ඒක නිසා මට තියෙනවා සෑහෙන අත්දැකීම් තුගයක්. මම ඒ බෙදා ගන්න මම කල්පනා කරා එකක් රාජ්‍ය සේවකයන් සමග, විශේෂයෙන්ම ජේෂ්ඨ රාජ්‍ය සේවකයන් සමග දිසාපතිවරුන්ගෙන් පමණ ඉහළ ඉන්න කට්ටියට විශේෂයෙන්ම ඒ වගේම මම බලාපොරොත්තු වුණා දේශපාලනඥයන්ට මේ පිළිබඳව යම්කිසි අදහසක් දෙන්න. රාජ්‍ය සේවකයන් සමග ගනුදෙනු කරනකොට පුණපාන ප්‍රශ්න සමහරලාට එලි පහලියට එන්නේ ඒව දෙන්නත් ඒ වගේම දේශපාලනඥයම කොහොමද හැන්ඩල් කරන්න ඕනේ නැත්නම් කොහොම ඒගොල්ලත් ඒ කටයුතු කළ යුත්තේ නොඑක් අමාරු අවස්ථාවන්ති කියලා ඒ කාරණා පිළිබඳව තොරතුරු දීම සඳහා මම දුන්න නැතුව මගේ චරිතාපදානයේ කිව්වට මේක මගේ පෞද්ගලික ජීවිතය පිළිබඳව ඉතාම ටිකයි ලියවිලා තියෙන්නේ. රාජකාරී ජීවිතය ගැනයි මහා දිගටම ලියලා තියෙන්නේ. ඔව් කියන්නේ මේ ගොඩක් කට්ටිය කැමති ගොසිප් වලට. හැබැයි ගොසිප් වලින් එහා ගිය වැදගත් දේවල් ටිකක් කියව ගන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ඒ අතරේ අපේ රටේ දේශපාලකයන් එක්ක ජනතාවත් එක්ක වඩාත් හොඳින් ගනුදෙනු කරපු කෙනෙක් විදියට ඔබතුමා මේ ලැබු අත්දැකීම් සම්භාරය ඔස්සේ අපේ රටේ මිනිස්සු ගැන අවසානයේදී තීරුම් ගත්ත දෙයක් තියෙනවද මොකක් හරි? මම හිතන්නේ මේකයි. ජනතාව, පොදු ජනතාව කියන කට්ටිය ජනතාව කොටස් කීපයකට බෙදෙනවා. එකක් පොදු ජනතාව කියලා. බොහොම දුප්පත් කම්කරුවෝ ඒ විදිහට ඉන්න කට්ටිය. ඊළඟට මධ්‍යපන්තික ජනතාවක් ඉන්නවා. ඊළඟට පොහොසත් ජනතාවක් ඉන්නවා. ඒ අය පිළිබඳව තුන් විදිහක අත්දැකීම් ඕකේ තියෙනවා. මම ඔය පොදු ජනතාව එක ගොවියෝ කම්කරුවෝ එක්ක ඊළඟට අනිත් සාමාන්‍ය රජයේ සේවක එක්ක මධ්‍යපන්තික මේ ඊළඟට ඉහළම රජයේ සේවකෙත් වැඩ කරන මේ හැමෝගෙම තියෙනවා තියෙන්න ඕන බොහොම අවංකවම ස්වාධීනව කටයුතු කිරීමට හැකියාවක් තියෙනවා තමන් උත්සාහ ගත්තොතින්. අන්න ඒ පාඩම දෙන්න ඕනේ කියලායි මම විශ්වාස කරන්නේ. මාත් අසාර්ථක වෙච්ච අවස්ථා තියෙනවා. මම සාර්ථක වෙච්ච අවස්ථා ගොඩක් තියෙනවා. අසාර්ථක වෙච්ච අවස්ථා තියෙනවා දේශපාලනඥයොත් එක්ක, ජේෂ්ඨයින් එක්ක, පොදු ජනතාව එක්ක උනත් සමහරට අසාර්ථක වෙච්ච දේවල් තියෙනවා. උදාහරණ වශයෙන් දැන් උත්සාහ ගත්තා ජනාධිපති වික්‍රමසිංහ මහත්මයා අග්‍රාමාත්‍යවරයාවල ඉන්න කාලේ අපි සාමය ගෙනීම සඳහා උත්සාහ ගත්තා LTT එකත් එක්ක. ඒ වෙලාවේ LTT එකත් එක්ක අපිට කරන්න හම්බුන්නේ නැහැ. ඒක අපිට අපේ වැරද්දක් නෙමෙයි. ඒක මම හිතන්නේ LTT එකේ වැරද්දයි කියලා. ඒකෝට ඔකට දෝෂ දර්ශන කර ඉන්න හදලා වැඩක් නැත්තේ නෑ. අපි උත්සාහ ගන්න ඕන පුළුවන් තරම් සාමය ඇති කරන්න, සංවර්ධන ඇති කරන්න, දුප්පත් ජනතාවගේ හැමෝගෙම යහපත සිදුවෙන විදිහට ක්‍රියා කරන්න. ඒකයි දෙන්න හැකි ඉගෙන ගන්න පුළුවන් පාඩම කියලා මම හිතන්නේ. හොඳයි ප්‍රනන්දු මහත්මයා මේ අපේ රටේ කාන්තාවකටත් තිබෙන ඔබේ ප්‍රශ්නයක් අහන්න. මරියලා. Well, today we are in conversation with former Presidential Secretary and former Secretary of the Ministry of Defence, Mr. Austin Fernando. Let me congratulate you once again, sir, on this great milestone. I'm Austin. The autobiography and commentary on political activism and public service. I read reports. This was authored by you. So what is the unique perspective, as you had mentioned in one of your press releases as well, what is this unique perspective that you talk about your book? I think the uniqueness is because it is not a personal agenda which is being put across by the book. It is about how the public service and the politicians and government policies, how they should work. Of course, there could be some certain places where I would be coming out with certain things which have not been discussed earlier in the public domain. There are certain incidences which, if you read it, I don't want to go into details. Those are also interesting, but it is not gossip. It is things which we can learn from our own experience in public service, with bosses, with politicians, with public, and all those things are included in it to the extent I could possibly put it across in 468 pages.
හොඳයි. Thank you, sir. ස්තුතිවන්ත වෙනවා අපේ හිටපු ආරක්ෂක ලේකම්වරයෙක් ජනාධිපති ලේකම්වරයෙක් ඔස්ටින් ප්‍රනාන්දු මහත්මයා. ඒ වගේම ඒ පොත අරගෙන කියවන්න ඔබට ජීවිතය ගැන ඉගෙන ගන්න බොහෝ දේවල් තියෙයි කියලා අපි අපේ ආදරණීය ප්‍රේක්ෂක ජනතාවට සිහිපත් කරනවා. ඒ වගේම ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා සහ සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා සුබ දවසක්. හොඳයි බොහොම ස්තුතියි. අපිට තවත් දේවල් බොහොමයක් හොයාගෙන යන්න පුළුවන්කම තියෙනවා මරියලා මේ රේගුව පැත්තට යන්න ඕනේ. රේගුව පැත්තෙන් ආරංචි වෙනවා විදාකාර දේවල් කිහිපයක්ම. ඊට කලින් අපි සූදානම් වෙන්නේ කෙටි විරාමයක් ලබා ගන්න. ඊට පස්සේ මේ හැම දෙයක්ම ඔබට කියන්න අපිට ඇස් තියෙනවා. ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. BOC ඩෙබිට් කාඩ් එකෙන් ගෙවන්න දිනුම්. ඔබේ ටිකට් පත් අදම මිලදී ගන්න. ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැයිය. NIBM, powering great minds. පිරිසිදුම වැසිකිළිය තේරීමේ හාපික් අභියෝගය. කවුද අභියෝගය බාරගන්න? සාරංගමේ අපි ඒක පිරිසුදු කරන්නේ ඩිටර්ජන්ට් වලින් අදත් කළා. බලමු. ඒවට තද පැල්ලම් ඉවත් කරන්න බෑ. විෂ බීජ විනාශ කරන්නත් බෑ. ඒ නිසා වැසිකිළිය පිරිසුදු කිරීම විතරක් නෙවෙයි විෂ බීජ විනාශ කිරීමත් වැදගත්. හාපික් 10 on 10. තද පැල්ලම් ඉවත් කරනවා. විෂ බීජ 99.9%ක්ම විනාශ කරනවා. එකතු වෙමු. අපි අපේ වැසිකිළිය පිරිසුදු කරන ගමන් විෂ බීජ නැති තැනක් කරමු. කෙනෙකුගේ සතුට පැටියාගේ පුංචි වෙනසකටත් නොසන්සුන් වෙනවා. ඒ නිසයි පැටියාගේ සම ගැන ඇය මේ තරම් සැලකිලිමත්. ජාත්‍යන්තර ළමාරෝග විශේෂඥයින් විසින් සමට සුරක්ෂිත බව සායනිකව තහවුරු කර ඇති නව පෙයාස් සබන් සහ ක්‍රීම්. පැටියාගේ සම සුවින් තියෙනවා. අම්මා සංසුන් කරනවා. නව පෙයාස් විශේෂඥ විශ්වාසය සමගින් ලොතරැයි ලොව රජ කිරුළ මහජන සම්පත අලුත් ටිකට් පතෙන් දැන් සුපිරි තෑග්ග දෙගුණ වෙලා රුපියල් කෝටි 2ක් රුපියල් ලක්ෂ 20 පළමු තෑග්ග රුපියල් ලක්ෂ 25ක් රුපියල් දසදහසේ තෑග්ග 10 ගුණයකින් වැඩි වෙලා රුපියල් ලක්ෂයක් අවසාන අංක 4ට රුපියල් 15000 පළමු අංකයටත් තෑග්ගක් ජාතික ලොතරැයි මණ්ඩලයෙන්. බයෝක්ලීන් පිරිසිදු කිරීමෙන් පසුව පහසුවෙන් වියෝජනය වී යයි. හෙට දන්න අය අද ගන්නවා බයෝක්ලීන්. දැන් කරදර ඔක්කොම විසඳන්න හොඳම විසඳුම NLB හඳහන තමයි. ලග්න 12ටම සුබඵල උදා කර ලක්ෂ 25 සුප්‍රත්‍යාගය ලක්ෂ 30 ලක්ෂ 5 ප්‍රථම ත්‍යාගය ලක්ෂ 10යි අංක 3ක ලග්නයට දැන් රුපියල් 25000ක් බලවත් වූ NLB හඳහන. සහෝදරයා මේ මගේ ෆෝන් එක අදින්න බෑ එක මගේ අයිතිය. සහෝදරයනි මාව පැහැරගෙන යනක මං ඉන්නේ. මේ බලන්න. මේ ආණ්ඩුවේ උන්ගේ පච දැන් මේ අරගලේ කරන උන් ඔක්කොම මේ රැවුම්කාරයෝ මේ බොරු තක්කඩි පාර්ලිමේන්තුවේ ඉන්නේ උන් හරි පිරිසිදු. කිසි හොරකමක් කරන්නේ. අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් එහා සමගින් අපි තොරතුරු හොයාගෙන එන්න යන්න අපිත් එක්ක රේගුව පැත්තට. මරේලා That's right. Customs seized 144 million rupees worth cigarette stocks sent from Cambodia and Dubai. Sri Lanka Customs yesterday displayed a massive cigarette stock worth over 144 million rupees, which was seized recently after they arrived in the country from Cambodia and Dubai as used clothes and cashew.
හොඳයි ඒත් එක්කම මේ රේගු අධ්‍යක්ෂ ජනරාල්වරයා සරත් නෝනිස් මහත්මයාත් එක්ක කරපු සංවාද සටහනක් අරගෙන එනවා නුවන් මහේෂ් ජයවික්‍රම ආදායම් ගිලිහෙන තැන් ගැන අපි ඉතා විපරමින් කටයුතු කළා කියලායි එතුමා ප්‍රකාශ කරන්නේ. රේගුව මේ ආදායම් වාර්තාව තැබුවේ සෑම අංශයකම පොදු දායකත්වයෙන් හැමෝම මේකට සහයෝගය දැක්වුවා කියලා තමයි අධ්‍යක්ෂ ජනරාල්වරයා සරත් නෝනිස් මහත්මයා ප්‍රකාශ කරලා තියෙන්නේ. ශ්‍රී ලංකා රේගුව මෙරට වෙත ආදායම් උපයාදන ප්‍රධානම රාජ්‍ය ආයතනයක්. ඉක්ුත් වසරේදීත් එය එසේම බවත් තහවුරු කර තිබෙන එහි ඉදිරි ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් තමයි රේගු අධ්‍යක්ෂ ජනරාල් සරත් නෝනිස් මහත්මයා සමග මේ කතා බහ සිදු වෙලා තියෙන්නේ. කොහොමද මේ ස්ථානට ළඟා වුණේ? ඒ වගේම රේගුවේ සුවිශේෂත්වය, ඒ වගේම කස්ටම් මහත්වරුන්ට මොකද ඉතින් කියලා ප්‍රශ්නාර්ථයක් මතු කරලා තියෙනවා. රේගුවට දේශපාලන බලපෑම් නැද්ද කියලා ප්‍රශ්නාර්ථයක් මතු කරලා තියෙනවා. එතුමාට එහෙම බලපෑමක් නැහැ. කිසිම ඉහළ නිලධාරියෙකුගෙන් එහෙම දෙයක් වෙලත් නැහැ කියලා එතුමා ප්‍රකාශයක් කරලා තියෙනවා. දිනමිනයි ඇතුල් පිටුවක මේ සංවාද සටහන අරගෙන ඇවිල්ලා තියෙන්නේ. අපිට ඊළඟට යන්න පුළුවන් ඩේලි මෝර්නිං පුවත්පත පැත්තට අපේ රටේ සංචාරක කර්මාන්තය සංචාරකයෝ හරියට අපේ දෙවියෝ වගේ. ඒගොල්ලෝ ගැන මොකද කියන්නේ? Well, Sri Lanka tourism is to reach pre-pandemic levels in the year 2024. The SLTDA expects tourist arrivals to exceed 2.3 million rupees in 2024, generating a minimum revenue of 4.6 billion US dollars. Sri Lanka is prepared for the expected surge in tourist arrivals since in the formal sector alone, the country has over 53,000 rooms. Therefore, 2.3 million tourists can be accommodated with the available room capacity, the SLTDA has mentioned. තමරලා ව්‍යසනකාරී කාල පරිච්ඡේදයන් කිහිපයක්ම පහු කරලා තමයි අපේ සංචාර කර්මාන්තය ආයමත් වතාවක් හිස ඔසවලා තිබෙනවා කියලා දත්ත වාර්තා පෙන්වා දීලා තියෙනවා කියලා තොරතුරු වාර්තා වෙන්නේ. ඒ වගේම මේ එන සංචාරකයන්ට අවශ්‍ය කරන යටිතල පහසුකම් ටික තව ටිකක් වැඩි කරන්න පුළුවන් නම් ඒක තාමත් හොඳයි. මොකද ඒගොල්ලන්ගෙන් හම්බ කරගන්නවා වගේම ඒගොල්ලන්ට යම්කිසි ආකාරයක සහනයක් අපි ලබා දෙන්නත් ඕනේ. ඒ අතරේ ජර්මනියේ ඉඳලා 122 වෙනි වතාවටත් ලංකාවට ආපු කෙනෙක්. දැන් ලංකාවේ ඉඳලා කවදද එළියට යන්නේ කියලා සමහර කට්ටිය බලන් ඉන්න අතරේ ජර්මනියේ ඉඳලා 122 වෙනි වතාවටත් ලංකාවට ආපු කෙනෙක් ගැන තමයි මේ කියන්නේ. ජර්මන් සමාජ සේවිකාව 122 වෙනි වරටත් ශ්‍රී ලංකා සංචාරක කියලායි තොරතුරු අරගෙන එන්නේ. අපිට ඇතුල් පිටුවේ මේ සම්බන්ධයෙන් බලන්න පුළුවන්. සංචාරය සඳහා වඩාත් හිතකර රටක් බවට පත් කරමින් ජර්මන් ජාතික සමාජ සේවිකාවක වන 81 හැවිරිදි උර්සුලා බේය මහත්මිය 122 වෙනි වතාවටත් ශ්‍රී ලංකාවේ සංචාරයක් ආරම්භ කරමින් ඊ දවසේදී කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළෙන් ඇවිල්ලා තියෙනවා. 1979 අවුරුද්දේ ඉඳලා තමයි මෙයා අපේ රටේ මේ පුංචි ශ්‍රී ලංකාවේ ලස්සන බලන්න එකතු වෙලා ඉන්නේ. අපිට ලෝකයේ පැත්තට ඊළඟට යන්න පුළුවන් සංචාරකයන්ගේ ඉඳලා අපි ලෝකයේ පැත්තට ගියොත් මොනවද මරියලා අපිට දකින්න පුළුවන් වෙන්නේ? Well, starting things off with the BBC, former New Jersey Governor Chris Christie has dropped out of the presidential race with a parting shot at the front-runner Donald Trump. Mr. Christie faced pressure to drop out as critics of Mr. Trump scrambled to unify the party behind a viable alternative to the ex-president. Now, this was Christie's second unsuccessful White House campaign. ලෝක බලවතා පැත්තෙන් එහෙම දෙයක් ආරංචි වෙන අතරේ ඇමරිකාවට මාරාන්තික සුලිසුලඟක් කියලායි මව්බිම් පත්තරේ ඇතුල් පිටුවක වාර්තා කරලා තියෙන. ගුවන් වාර 1300ක් අවලංගු කරලා තියෙනවා. දැනට පුද්ගලයන් 5 දෙනෙක් ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා. සුලිසුලන් සමග අයිස් කැටත් වැටිලා කියලායි තොරතුරු වාර්තා වෙන්නේ. ඒත් එක්කම ක්‍රීඩා පිටියේ පැත්තට ගියොත් සිම්බාබ්වේ ක්‍රිකට් පිටේ ශ්‍රී ලංකා සංචාරය ශ්‍රී ලංකා සිම්බාබ්වේ තීරණාත්මක එක් දින තරගය අද තරගය නරඹන්න එන ප්‍රේක්ෂකයන්ට සහනයක් වනිදු හසරංග පිළිබඳව බලාපොරොත්තු දැල්වීමකුත් සිද්ධ වෙලා තියෙනවා. අපි බලමු කොයි ආකාරයෙන්ද අද දවසේදී මේගොල්ලෝ තමන්ගේ දක්ෂතාවයන් ක්‍රීඩා පිටියේ පැත්තේ පෙන්වන්නේ කියලා. මේ ආකාරයෙන් තමයි රටේ ලෝකයේ සහ ක්‍රීඩා පිටියේ පැත්තේ තොරතුරු වාර්තා වෙලා තියෙන්නේ. That's right. Join us again tomorrow for the very latest news. Have a lovely day and stay safe today. හොඳයි අපේ මාධ්‍ය හිතවතා දිල්ෂාන් පතිරත්න මහත්මයාගේ පද රචනයෙන් හැඩවුණු සමන්වලින් ගායනා කරන බොහොම අපූර්ව වෙනස් ආකාරයක ගීතයක් ඔබට රස විඳින්න පුළුවන් ගීතයක් එක්කයි අපි අදට ඔබෙන් සමුගෙන යන්නේ. විඳලා බලන්න, හිතලා බලන්න, විඳවන්න එපා. ගිහලා යන්න.